මේ PC එක අපි හැදුවේ ලංකාවේ අවුරුදු 69ක් විතර වයස ගේමින් ඇන්ඩ් ස්ට්‍රීමින් කරන ආච්චි කෙනෙක්ට. ප්‍රොසෙසර් එකට Ryzen 9 9950X 16 cores 32 threads එන ප්‍රොසෙසර් එක. මදර්බෝඩ් එකට පර්ෆෝමන්ස් පැක් පවර් හවුස් එකක් වෙන Gigabyte X870E Aorus Master motherboard එක තමයි මේකට යන්නේ. RAM එකට 128 GB 6000 MHz වෙන්න RAM kit එකයි storage වලට 2 TB NVMe SSD එක. මේ සිස්ටම් එකේ ග්‍රැෆික් කාඩ් එක වෙන්නේ VGA card ලෝකේ අලුත්ම දැවැන්තයා වෙන Gigabyte Aorus Master RTX 5090 32 GB card එක. මේකේ කස්ටමයිස් කරගන්න පුළුවන් ඉන්බිල්ට් ඩිස්ප්ලේ එකකුත් එනවා. කේසින් එකට ආයිත් වෙන මොන කේසින් එකකටවත් හැරෙන්නවත් බැරි Gigabyte Aorus C700 casing එක. මේ කේසින් එකේ කොච්චර ක්ලියරන්ස් ඇන්ඩ් එයාර් ෆ්ලෝ තියෙනවද කියනවා නම් ඔයාට පොඩි ඇඳක් දාලා නිදා ගන්නත් පුළුවන්. මොනවා වුණත් ආච්චි වලපය ගොලපය හිටියත් මෙයා දෙන හසිල් එකට අපි රෙස්පෙක්ට් එකක් දෙන්න ඕනේ. ආච්චි අපිට කිව්වා එයාගේ අන්තිම කැමැත්ත විදියට දාලා තියෙන්නේ මේ PC එක එයාගේ මුණුපුරාට දෙන්න ඕනි කියලා. මාරම වැඩේ කියන්නේ ඊළඟ දවසේ PC එක අරන් යන්න ආවේ නම් මුණුපුරා. අපි ආච්චි කොහෙද කියලා එයාගෙන් ඇහුවා. එයා දැන් හොඳ තැනක කියලා අමුතු හිනාවක් දාලා PC එක අරන් ගියා..